ඉතින් ආයු බොහෝ වේවා. ඔන්න අද දවසේ අපේ ගමන හීතල වන්නේට. ඉතින් වීඩියෝ එක පටන් ගන්න වෙනද වගේම අපි කලින් නුවරගල වීඩියෝ එක පටන් ගත්තා. රබකැන්නෝ ජලාශයට ඇතුල් වෙන තැන ඉඳලා. ඉතින් මේ තියෙන නුවරගල තැන්න සංචාරක කලාපය. මේ සංචාරය කරනවා නම් මෙහි වනජීවකයන් අවසරයක් අරගෙන යන්න ඕනේ. ඉතින් අපි ගමන ආරම්භ කරන්න හදන්නේ. මගෙත් එක්ක ඉන්නවා සුපුරුදු ගමන් සකයා ට්‍රැවල් අංජන. මාස ගානකට පස්සේ ආවෝ. මාස 5-6කට පස්සේ මම හිතන්නේ මගේ වෙඩින් එකෙන් පස්සේ සෙට් වුණා වයිනේ. ඔව්. ඉතින් මේ සුන්දර සංචාරයක් වෙයි. ඉතින් බලන්න ට්‍රැවල් රෝන් එකේ මෙතන ඉඳන්ම පටන් ගත්තු නුවරගල සංචාරය තියෙනවා. ඉතින් මට ට්‍රැවල් රෝන් දෙව හම්බුනේ මම ඉතින් නුවරගල සංචාරයෙන් පස්සේ හම්බුනේ. සංචාරයෙන් පස්සේ කමෙන්ට් එකකින්. අන්න. ඉතින් එතනින් පටන් ගත්තු මිත්‍රත්වය තමයි ඉතින් යන්නේ. ඉතින් රැඳිලා ඉන්න මෙතනින් එහාට සුන්දර සංචාරයක් තියෙනවා. ලස්සන වැඩි කවුරුත් නොවන සුන්දර පළාතකට තමයි යන්න දෙන්නේ. මේකේ වැඩි කතා බහක් ඇත්තරම නැහැ. ඔව් ගොඩක් අය ගිහිල්ලා නැහැ. ගොඩක් මේ ඉතින් මේ පැත්තෙන් අලියා අපේ ධම්මා ඉන්නවා මේ පැත්තෙන් මෙයා නුවරගල පැත්තට ආපු පළවෙනි වතාව. පැත්තෙන් අපේ ලයියා වෙනද වගේම ඔන්න අපිත් එක තාම මල්ලිලා එක්කුත් එකතු වෙනවා. මේ view travel නේ. view travel එකේ මල්ලි නම මොකද්ද? ධනුෂ්ක මල්ලි ඉන්නවා මේ පැත්තේ. ඉතින් අපි වාහනේ දාලා මෙන්න මේ බඩි වෑන් එකේ තමයි අපේ ගමන පටන් ගන්න ඉතුරු ටික යන්නේ. ඉතින් ඈතින් පොඩි වැස්සකුත් දෙනවා. ඒ වැස්සත් ඔළුවේ මතකේ තියාගෙන අපි ගමන පිටත් යනවා. මේ මල්ලිලා තුන් දෙනාත් ඉන්න අපිත් එක්ක යන්න. මල්ලි නම මොකද්ද? දුලාර මල්ලි. මේ පැත්තෙන් නිර්මල් සන්තෝෂ. ඔන්න ඒ තුන් දෙනාත් එකතු වෙනවා. අපි යදෙමු ඉස්සරහට සුන්දර ගමනාන්තයක් බලා. ඉතින් මේ අන්න අපේ මග පෙන්වන්න ඉන්නවා. අද පොළු තියන්නේ නැතුව අපිත් එක්ක යනවා පියල් මල්ලි. පියල් මල්ලි ඉන්නවා මේ පැත්තෙන්. ඔන්න මේ පැත්තට කොහොම සීතලවන්නේ කියන නම හැදුනේ. ඇයි මේකට සීතලවන්නේ කියන්නේ? මේ පැත්තට සීතලවන්නේ කියන්නේ. ඒකනම් අහන්න හොඳම උදාහරණ විදියට සපයලා අපේ තාත්තා විස්තර කරලා දෙයි. එතකොට අපි යන්නේ සීතලවන්නේට. එතකොට ඔය කටේ රසවත් විදියට තාත්තා විස්තර කරයි. එතකොට අපි මෙහි දැන්ට විශේෂ දේවල් කියන්නේ මේ තියෙනවා පිහිල්ලේ කොට ගල් ගෙදර තියෙනවා. ඊට පස්සේ සැඩසුලන් කපළු ගල් ගෙදර තියෙනවා. ඊට පස්සේ තියෙනවා දිග්ගල් ගේ කියලා තියෙනවා. ඒව ටික තමයි අද දවසට බලන්න අපිට ඉතුරුලා තියෙන්නේ. ගිහිල්ලා ආයෙ මෙතන රබකැන්නුව ඩෑම් එක ගාව තියෙනවා ගල්පෝරුව කියලා එකක්. ඒකේ විශේෂත්වය තමයි ලංකාවේ දිගම ඇල මාර්ගය ගල් වලින් හදලා තියෙන. සාමාන්‍ය මීටර 300ක් වගේ තියෙනවා. ඒකේ අවසානට සෙල්ලිපිකුත් තියෙනවා. එතකොට ඒක මෙහි ඉඳන් ජනප්‍රවාදවල නම් තියෙන්නේ අනුරාධපුරේ දක්වා ඇල මාර්ගයෙන් වතුර ගෙනියන්න ප්ලෑන් කරා කියලා තමයි රබකැන්නුව ඩෑම් එකේ ඉඳන්. එතකොට ඒ විස්තරات එක්කම සම්පූර්ණ බ්ලොග් එක ඔයාලට බලා ගන්න පුළුවන් travel රෝන්දේ YouTube channel එක. බොහොම ස්තුතියි මේ අපේ ගමනේ විශේෂඥයා මේ ඉන්නේ. ආයවර්ධන මාමා. ආයිබෝන්. මාමා කෙච්චක් හොඳමයි. මාමා කෙච්චක් හොඳයි. ඉතින් මේ සීතලවන්නේට මොකද සීතලවන්නේ කියන්නේ? ඇත්තටම සීතලවන්නේ කියන්නේ සීතලවන්නේ ඌව වෙල්ලස්ස කාලේ සීතලවන්නේ කියලා ආදිවාසී මිනිස්සෙක් ඒ කැලෑවේ ගල් ගුහාවක ජීවත් වෙලා තියෙනවා. ඒ ජීවත් වෙච්ච කාලේ යාගේ නමින් තමයි ඒ කඳු වැටිය හඳුන්වන්නේ. සීතලවන්නේ. ඒක සම්බන්ධ වෙනවා රඹකන්න ජලාශයට කුඩා සීතවන්නේ සහ මහා සීතවන්නේ කියලා දෙකක්. කඳු වැටි දෙකක් සම්බන්ධයි. අපි යන්නේ මහා සීතවන්නේ කියන එකට. අතර විශේෂ සතන අලිපැටිය ගල්ගේ කියලා එකක් තියෙනවා. ඒකම සුලං කපුළු සැඩ සුලං ගල්ගේ කියලා එකක් තියෙනවා. ડોક્ટર ස්පිලෝහත පොත් කියලා තියෙනවා. අර ගමා කියන වැද්දා මේ එයාගේ නෝනත් එක තරහ වෙලා ගිහින් හැංග වෙලා ඉඳලා තියෙන්නේ ඒ ගල් ගුහා. ඒකයි තාත්තහල්දින එතනින් ඉඳලා ආදිවාසීෙක් කොතන උටින් පැන්නා කියලා සීතා හරි මොකක් හරි සීතා කියලා ආදිවාසීෙක් ඉඳලා පැන්න කතාවකුත් මම අහලා තිනවා. ඔය පොතේ තියෙනවා ඒක. ඔව් ඔව්. ඒක තමයි පැහැදිලිතාවය. ඉතින් ඒක බලන්න තමයි අපි මේ යන්නේ. අපිට ගමනාන්තේ ඉඳලා පොඩ්ඩක් පරක් වුණා. නමුත් අපි ගමනේ අපිට පැය කීයක විතර ගමනක් තියෙනවද මම? කොහොමත් අපිට පැය 4ක විතර ගමනක් තියෙනවා. පැය 4ක්. එතකොට පයින් යන තැන්නද වගේ පැය 3ක් වගේ? නෑ තැන්න නෙමෙයි. සාමාන්‍ය ටිකක් කඳු පල්ලම් සහිත වතුර ඇලවලුත් එක්ක මාර්ගයක් තියෙනවා. ගියපාරන රඹකැන්නුවෙන් බැහැලා යන්න හම්බුණා. ඔව් දැන් මේ දවස්වල සම්පූර්ණයෙන්ම බැහැලා යන්න ඕනේ හේතුව පිටවාහන ඇරලා තියෙනවා.
ඒ නිසා ඒ වතුර පාර තියෙනවා. හරි එහෙනම් අපි ඇදෙමු ඉස්සරහට. හරි යක්මම යන්න. පොතේ තියෙන ලොකේෂන් ටික. එතකොට පීලේ කොට ගල්ගේ ඒ කාලේ ආදිවාසී කට්ටිය ජීවත් වෙච්ච ඇටි ඒ කට්ටිය අදන් හිටපු දේවල් සම්පූර්ණ විස්තර ගැන ඒ පොතේ තියෙනවා. ඒ කට්ටිය මම හයිලි රෙකමන්ඩ් කරනවා මේ පොත් දෙක කියවලා එනවා නම් හරියට අයිඩියා එකක් තියෙනවා. එතකොට ඒකේ තියෙනවා මේ සැඩසුලන් කපළු ගල්ගිය කියලා. එතකොට අද රැට අපි නවතින්නේ සැඩසුලන් කපළු ගල්ගිය. ඒ කියන්නේ මේ කතාව තියෙන හැටියට මට ඒ ආදිවාසී එක්කනගේ නම මතක නැහැ. එයා තරහ වෙලා ගිහිල්ලා නායකත් එක්ක තරහ වෙලා ගිහිල්ලා ඉන්නේ සැඩසුලන් කපළු ගල්ගිය. අන්නේ සැඩසුලන් කපළු ගල්ගියට තමයි මේ අපි අද රැට නවතින්න යන්නේ. එතකොට ආය මේ හරියට ඒ පොතේ කියවන හැටියට ගල්ගුහා 17ක් වගේ තියෙනවා. අපි දැන්ට සාමාන්‍යයෙන් ගල්ගුහා 6ක් වගේ තමයි හොයාගෙන තියෙන්නේ. එතකොට පොතේ තියෙන ලොකේෂන් එක අපි ඉතුරු ටික හොයාගන්න try කරනවා. අද අපි එකක් හරි දෙයක් තව හොයාගන්න. අද අපි දෙක තුනක් වැඩියෙන් හොයාගමු. ඒ පොතේ තියෙන ලොකේෂන් එක ඒක පොඩක් කම්පෙයාර් කරලා බලද්දී හිතා ගන්න පුළුවන් මේ ලොකේෂන් එක තමයි මේක තියෙන්නේ. ඊතර මල්ලි ගල් ගුහාවල මොකක් විශේෂත්වයක් තියෙනවද? විශේෂත්ව කියන්නේ ඒ වගේ අර සැඩසුලන් කපළු ගල්ගේ කියන එක නම හැදිලම තියෙන්නේ උඩට ඉද්දී අර කපොල්ලක් වගේ තියෙන්නේ. ඒ කපොල්ල මැදින් වේගෙන් හුලං යනවා. සැඩසුලන් කපළු ගල්ගේ. එතකොට පිහිල්ලේ කොට කියන එකේ පොඩි පිහිල්ලකින් වගේ වතුර එනවා පල්ලෙහාට. එතකොට ඒක තව ආයෙ තියෙනවා දිග්ගල්ගේ. ඒ කියන්නේ තිසාමේ ජීවත් වෙලා හිටපු ගල්ගේ කියලා. ඒතොර ඒ දිග්ගල්ගේ කියන එකෙත් ඒක මේ පැත්තේ තියෙන දිගම ගල්ගයක් ඒක. නුග ගහකින් කවර් වෙලා එහෙම තියෙන්නේ. තව ගල් ගුහා ගොඩක නම් තියෙනවා. මේ ඒ වගේ මට මේ නමුත් මතක නැහැ. ඒ වගේම තමයි මේ ලොකේෂන් තියෙනවා. ඒවා හොයාගන්න අමාරුයි. දැන්ට ගොඩක් කාලය ගෑමින් වැහිලා තියෙන්නේ. ඉතින් මේ අපි යන සීතලවන්නේට මම අහලා තිනවා තව කතාවක් මේ ඔය වන්නිය කියලා කියන්නේ රුහුණ සහ රජරට අතරමැද කලාපයේ තියෙන අධික මොනවාද වනාන්තර ගහනයකින් වැඩි හින්දා ඒ පැත්තට වන්නිය කියන විදිහට හැඳින්වලු. මොකද පල්ලෙහාට මේ ඉරේලිය පොඩ්ඩක්වත් වැටෙන්නේ නැති හින්දා ඒ පැත්තට වන්නිය කියලා කිව්වලු. ඉතින් මේ පැත්තට සීතල වන්නිය කියන්නේ මේ පැත්තත් එහෙමයි. නමුත් මේ පැත්ත සීතල වැඩි කියලා. එහෙම තමයි ඔය කතාවක් අහලා තියෙන්නේ. අපි අදෙමු ඉස්සරහට මේ මොනවාර කියන්න තියෙනවද විස්තරයක්? ඉතින් කියන්න තියෙනවා කියන්නේ සොඳුරු සංචාරය. ඉතින් විස්තරයක් කියන්න තියෙනවා කියන්නේ බොහොම ලස්සන සංචාරයක් වෙනස්. මොකද අපි ගොඩක් වෙලාවල් වලට යන්නේ සීතල පරිසරයක් බලාගෙන. නමුත් පහුගිය ඔය දිප්පා සුරුකුණාටුවත් එක්ක දැන් මාසෙකමාරක වෙලේ ඉඳන් අපිට මධ්‍යම කඳුකරේ පැත්තට සමරගමු ගුරු පළාත් වලට යන්න බෑ. ඉතින් අපිට යන්න තියෙන පැති තමයි මේ ලස්සන මේ ඩ්‍රයිසෝන් පැත්ත. වියලි කලාපේ. ඉතින් මේ වගේ පැතිවලක් බොහොම සුන්දර ලස්සන ඓතිහාසික වැදගත්කම් තියෙන ලස්සන දැන් තියෙනවා. ඉතින් නරඹන්නයි තියෙන්නේ මේ අවට තියෙන ලස්සන සුන්දරත්වය මේ සංචාරේ. ඒත් එක්කම මේවා අපි රැක ගන්න ඕන. දැන් අපේ අනිත් පැතිවලට ගියාම නේද? මේ පැතිවලට ගියාම සෑහෙන විනාශයක වන විනාශයකට මුහුණ දීලා තියෙනවා. නමුත් මේ පැතිවල ඉන්නේ ගම්වල මිනිස්සු විතරයි. ඉතින් මේ පැති විනාශයට පත් වෙලා නැහැ. බොහොම ලස්සනට පිරිසිදුවට තියෙනවා. ඉතින් අපි මේ තැන් වලට ගිහලා මේ තැන් ප්‍රසිද්ධ කරාට පස්සේ මේ තැන් ආපහු ජනාවාස වෙනවා නම් අපි කරන වැඩේ තේරෙනවා. අපිට ඒක කනගාටුවට කරුණක් නේ. හැබැයි එක දෙයක් කියන්නම් මේ පැත්තට යනවා නම් අවසර අරගෙන යන්න. ඔව් ඒක අනිවාර්යම කාරණාවක්. මොකද මේ ෆොරස්ට් එකෙන් ගොඩක් වෙලාට පනිනවා. ඉතින් වට කරලා ගියොත් කෙලින්ම නඩුව තමයි. ඉතින් අම්පාරේ මහවැය පැත්තේ නඩුව අහන්න එන්න කැමති නම් නඩු වහවල ඔෆිසර් ඉන්නේ වාඩුත් අරගෙන ඔයාලට පුළුවන් ටිකට් නැතුව මේ සංචාරය යනවා. අනිත් එක ගයිඩ් කෙනෙක් එක්ක යන්න අනිවාර්යෙන්ම. මොකද හේතුව මේ අපි හැමදාම කියන වගේ නොදන්න මෙදිවල සෙල්ලම් දාන්නේ නෙමෙයි. මගේ රෙකමෙන්ඩේෂන් එක තමයි ටිකට් ටික ගන්න ගයිඩ් කෙනෙක් එක්ක යන්න. ඉතින් සබ්ස්ක්‍රයිබ් කරන travel on the channel එක සොඳුරු සංචාරයක් ෆ්‍රී. රයිට්. බොහොම ස්තුතියි. ඉතින් මම මතක් කරන්නම් වීඩියෝ පටන් ගත්තේම ඔන්න travel අංජන ලස්සන වීඩියෝ ටිකක් තියෙනවා. ඒක ගිහලා බලන්න. ඉතින් ඇදෙමු මේ ශාස්ත්‍රික පරිසරයක් මැදි කෙවෙන් අපේ ගමනාන්තයේ වෙත. දැන් මේ ඉස්සරහට අපිට හම්බෙන ඈතින් පේන කඳු ඇටිය තමයි සීතාවන්නිය නැත්තම් එහෙම නැත්තම් හීතල වන්නිය කියලා කියන්නේ. ඉතින් මේ වෙල් ඈත් එක්කම ඔන්න තියනවා බලන්න මේ නෙවෙයිනේ කුඹුරේනේ. මේ කුඹුරු පැල් රකින්න. ඔන්න ගස්වල පැල් ගහගෙන මේ කපුවා තමයි දැන් කුඹුරු වෙලා තියෙන කාලෙත් එක්ක වැඩ කරපුවා වෙන්න යන කාලයක්. ඔන්න ටිකෙන් ටික අපි හැදෙන ගමන් ඉන්නේ හීතල වන්නිය පැත්තට. මේ පේන ඉතින් කොයිතරම් කාස්ට් එකක් තියෙනවද කියලා අපේ මූණු අවුවට නිකන් රිෆ්ලෙක්ට් වෙන ඉතින්. ඔව්. ඈ
අලියා මොනවද විස්තර දෙනවා? ගමනක් ආවේ. ඔය හරි යමන් ගියට පස්සේ මං ඇත්තටම අයිඩියාවක් තිබ්බනේ එන්න කියන්නේ කොහෙද යන්නවත් කියලා. වාලිමයන් කියලා කිව්වට පස්සේ යමන් මං එන්නම් කියලා තමයි යාවේ. පස්සේ ගමන වෙනස් වුණා. ගාන මොන කේස් එකක් ඉන්නතනේ ගමනේ මොන කේස් එකක් ඉන්න. මොරන්නේ අපි ගිහින් බලමු ගමන. පිටිපස්සෙන් ඉන්නවා අපේ ඉතිහාසඥයා. ලයියා. මොනවද කියන්න දෙන්නේ? ඒකේ ඉතිහාසයක් තියෙනවා පොඩි ඉතිහාසයක් නෙවෙයි. අපි ගිහිල්ලා මැද්දේදී ඒ තැන් වලට ගිහිල්ලාම කතා කරමු මොනවද ඒ තැන් වල ඉතිහාස කතාව කියලා. අන්න වැඩි ඉන්ට්‍රස්ටිං වෙන්න යන්නේ. අපි දැන් අපේ ගමන ආරම්භ කරලා රබකැන්නොය වටෙන් මේ කැලේ දිගේ සීතාවන්නියට යන ගමන් ඉන්නේ. ඉතින් මේ සීතාවන්නිය නේ සීතාවන්නිය කියලා තමයි ඉතින් අපි කියවෙන්නේ. සීතාවන්නිය අන්න. ඉතින් මේ අලිගහන කැලේ මැදින් අපි අදෙනවා සීතලවන්නිය. අපිට හම්බෙන පළවෙනි වතුර පාර. අපේ ටියල් මල්ලි අපේ ආයවර්ධන මාමයි ගෙනල්ලා තියෙනවා මේ අපිට සුපිරි මඤ්ඤොක් එකක් එක්ක සුපිරි කට්ට සම්බලයක්. අලියත්තෝ මක්කයි දොඩන්ට තියෙන්නේ ගමේම කොටා බානවලු නේද? අපිට මයත්තෝට මං ගෙනවා දවල් ආහාරය සඳහා අපිට තියෙනවා රොටි මඤ්ඤොක්ක එක්ක රෝස් පාන් සිසු තියෙන කහඹිලිය කොළ කොහොම ෂොට් එකේ මොනවා හරි කියපම් මේකට. කට්ට සම්බලේ රොටි කන්න හදන්නේ. රබ කියන්නේ ඔය පේන ඉසව්. අලියෙක් තමයි ඉතින් අඩුවකට තියෙන්නේ නේ. අපේ අලියා ඉන්නවා. ඇත්ත අලියෙක් හිටියා නම් තවත් මරු. ඒ සීතලේ බියර් ගහන්න බැරි මම. අර ගල් තලාවක්. අර ගස් ගවිච්ච ගස් එක්කම මැද තියෙන ගල් තලාවක් තියෙනවනේ. ඔකට පරන්නෝ කියන්නේ මේ දිවියට ගල් අල්ලපු දාම කියලා. දිවියට ගල් අල්ලපු දාම කියන එකනේ ඉස්සර හිටපු අපේ පැරණෙක් දුන්නෙන් විදලා කොටි එක්ක මරලා තියෙන. කියන්නේ දිවිය කියන්නේ කොටියට. කොටියක් මරලා තියෙනවා. ඊට පස්සේ උට කරන්න දෙයක් නැතුව අර වටේ තිබුණු ගල් එකතු කරලා ගල් වල උගේ මේක මැරිච්ච මල කඳ වහලා. ඒ කියන්නේ ගල් වලින් තමයි වහලා තියෙන්නේ. ඊට පස්සේ ඒකේ නම හැදුණා දිවියට ගල් අල්ලපු දාම් කියලා. පසු කාලීන නම හැදුණා.
ඔව් ඒක අර ඈත දිස්සලා මම ඉස්සලා හඳුන්වන විදිහට අර පේන්නේ යකින්නම් ඇල්ල කියන කඳුවටි තමයි දිගටම අර පේන්නේ. දිගටම පොල්ුන් ඔව් අර එහා පැත්තේ තියෙනවා මේ දොරයිර කන්ද කියලා ඒක කන්දට අල්ලලා එහා පැත්තෙම තියෙනවා කඳුවටියක් මෙහෙම පොඩ්ඩක් මෙහා දිග පේලියත් එක්ක මර හැට ඉස්සරහට පේන්නේ. ඒකට කියන්නේ දොරයිර කන්ද කියලා. දොරයිර කන්දත් එක්කම ඔයාලා ඉස්සලා දකින්න ඇති මේ වාලිප කන්ද එහා පැත්තට දිස්සනවා. ඒකයි මේක ඇවිල්ලා මල්ග හවුස්ස තේකයාය කියන්නේ මේ කොටස තමයි. ඔක්කොම මේක අර එහා පැත්තේ ඔක්කොම අර පේනකොට අපිට මේ පැත්තේ කඳුවැටි වල කැලේ ගස් තිබුණොට මේ දැන්න කොටසේ සම්පූර්ණ තේක වගාවක් තියෙනවා. ඔන්න අපිට අපේ ගමන පටන් ගද්දිම හම්බුණා සාක්ෂි අපේ බොට කඳයාගේ සාක්ෂි ආවේ මාමා ඉස්සරහ ඇද්ද අපිට හම්බෙයිද ඔන්න අපිට මේ ආපහු වතුර පාරක් තරණය කරන්න හම්බුණා. කලින් පාර වගේම මතක ඇති මේ රබකැන්නුව ජලාශයෙන් අපි ගියෙත් මේ වගේ වතුර පාරකින් බහලා. අදත් මේ වගේම රබකැන්නුව වගේම කොටසකින් ආපහු එතර එන්න තියෙනවා මේ. මේ කලින් වැස්සත් එක්ක වතුර දාලා දින්නේ මේ පැත්තට. ඔන්න ඈතින් පේන්නේ අද අපේ ගමනාන්තය මේ තියෙන්නේ. ඔය ඈතින් තියෙන්නේ සීතලවන්නේ අද අපි නවතින ගල් ගුහාව තියෙන තැන. ඔන්න අපේ කට්ටිය ඉස්සරහින් ඇදෙනවා. අපි යමු ඉස්සරහට. අපිට හම්බුණා පිඹුරෙක්. හැබැයි වීඩියෝ කරගන්න බැරුණා. උටක් ගාලා පැන්නා. ඔන්න මේ කැලේ හිටපු සද්දන්තයෙක්ගේ ඇටකොටක් ඉදිරියලා තියෙනවා. ඒක විතරයි මෙහෙරට මිදුරලා තියෙන්නේ. ඒ මෙතනින් වතුර බහින්න ඕනේ නැහැ. ඔන්න අපේ සෙට් එක ගිමන් හරිනවා. අර කන්ද මුදුනට යන්න තියෙන්නේ. කට්ටිය ගිමන් හරින වෙලාව. අර කළු පාට වැල්ල තියෙන්නේ. කළු වැල්ල ගන්නවා. අඩෝ මටත් ටිකක් දෙය ගන්න ඕනේ. ඉතින් අතරම් දී දෙන්නේ. මේ අර පේන හැඩයටම හයික් එක තියෙන අර පල්ලම ඉඳන් හයික් එක උතන්ට යනවා. උතන ගල් ගහක් තියෙනවා. ඒක අපි බඩු ටික තියලා නිදහසේ තමයි අතෙන්ට යන්නේ. ගිහිල්ලා බහිනවද? ඔව් ආපහු ගල් ගුහාවට එනවා. අය උතන ඉන්න බෑ. ඔය පේන තැන මාමා ගල් ගුහාවේ කී දෙනෙක්ට වගේ ඉන්න පුළුවන්ද? අපෝ ඒකේ ඉන්න පුළුවන් ගොඩක් ඉඩ කඩ නැහැ. කියන්නේ මේ යට බිම ෆ්ලැට් නේ. ෆ්ලැට් නෑ නේ. ඔව් නැත්තම් තෙමෙන්නේ නැහැ ගුහාව තියෙනවා ලොකුවට. අද ටෙන් ගහන තියෙන කොහමද? ටෙන්ට් ඒ හරියම තමයි ගහගන්නේ. ඉඩ කඩ තියෙනවා. නැත්තම් මේ වැස්ස නැත්තම් අපි ඒ ගල උඩ කියන්නේ මේ ගුහාවේ තියෙන ගල උඩ ෆ්ලැට් එකක් තියෙනවා. එතන ගහන්න පුළුවන් අපිට. ගහන්න පුළුවන්. ඔව් අපි අර 11ක ටීම් එකක් ඇවිල්ලා උඩ හිටියේ. එතන මාව හුලන් තද නෑ නේ. නෑ එතන වටකල ගස් වැවිලා තියෙන පුතා. එන හුලන් ටෙන්ට් යන්නේ නෑ හරිය මෙහෙම එකගෙන. සාමාන්‍ය හුලම් පාරක් තියෙනවා නැත්te නෑ. එහෙම අවුලක් නෑ. අපි ඕන කැලෙන් වැල් ටිකක් ඇදලා ඒවා එහෙට මෙහෙට දාලා ගැට ගහලා. වැස්සක් එනවා. මේ පැත්තෙන් වෙනත වැහිලිනියෝ සෑන් ප්‍රමාණයක් කප්පරදියා. ඔය ඈතින් පේන්නේ රබකැන්නෝය. රබකැන්නෝයේ ඉඳන් ඒ තාවුල්ල පහු කරගෙන
මේ මීහරකුන්ට කෑම ගෙනන්න කෑම කන්න මෙන්න මෙතනින් අයියා අර ඈත ගමේ ඉඳලා මේ හරක් ටික දක්කගෙන එනවා. ඉතින් මෙතන මේ මීහරකුන්ටම ගැලපෙන ලස්සන මඩගොහරුවක් තියෙනවා. ඔන්න මේ අර ඈතින් පේන්නේ අපි කලින් යන්න ප්ලෑන් කරන් ඉඳපු වාලිඹෙහෙල. ඒක දිහා බලාගෙන අද මෙන්න මේ කන්ද නගිනවා. ඉතින් අපිට මීට 500ක් ඈතින් අන්න අර ගල් තලාව දිහායින් අර පල්ලෙහා ඉන්නවා හලි රංචුවක්. එතන තියෙනවා පන්සලක්. ඒ කියන්නේ අතීතයේ ගල් කණු වලින් හදපු පන්සලක් තියෙනවා. ඒ පන්සලේ වටේට හලි රංචුවක් ඉන්නවා. වීඩියෝ එකෙන් බලා ගන්න පුළුවන්. ඔන්න යන්න අපි මහන්සිනේ. ගොඩක් මහන්සි. හැබැයි මෙතන ලොකු විවේකයක් හම්බුණා අලි ටික හිටපු හින්දානේ. යමු උඩට. ඉතින් අර ඈතින් පේන්නේ වාලිඹෙහෙල. ඉතින් මේ ඩ්‍රයි සෝන් එකේ තියෙන සීත කලාපෙට අයිති වගේ තන නිල්ලක් උඩ තමයි අපි යන්නේ. මොකද මීට දවස් කීපයකට කලින් ඔය කුණාටු වෙන කාලේ මේ පැත්තට හොඳට වැහපු හින්දා අද මේ වගේ ලස්සනට මාන පඳුරු ටික හැදිලා තියෙනවා. ඉතින් මේ ඔය මට පිටිපස්සෙන් පෙවුනේ රඹ කැන්න ඔය ජලාශය. අපි යනවා දැන් තැන්න කෑල්ල ඉවර කරලා ඊට පස්සේ කැලේ ඇතුළට ඇවිල්ලා ඉන්නේ. ඉතින් තවත් තියෙනවා කිලෝමීටරයක් විතර තියෙනවා නේ මල්ලි. ඔව් කිලෝමීටරයක්. මම මල්ලි කියනවා කිලෝමීටරයක් විතර තියෙනවා කියලා. ආයෙ වතුර නෑ අපිට. වතුර ගත්ත ප්‍රමාණය මදි වෙයිනේ. ලීටර් 10ක් 15ක් තියෙන්නේ. ඒකත් මදි වෙනවා. ඉතින් මේ අලි බෙඩි පේනවා මේ අපි යන පාරේ හැම තැනම. අපි යමු අපේ ගමනාන්තේ. සීතලවන්නේ අර කළු ගල් එන බලා. ඕකට කියන්නේ දීගායු ගල්ගේ කියලා. අන්න අපි සීතල වන්නේ මොකද්ද මල්ලි කන්දේ නම? ගල්ගල් ලෙනේ නම සැඩසුලන් කපුළු ගල්ගේ. සැඩසුලන් කපුළු ගල්ගේ. සැඩසුලන් කපුළු ගල්ගෙට යන ගම තව කොච්චර දුරක් තියෙනවද? තව මීටර 900ක් වෙයි. මීටර 900ක් විතර තියෙනවා. දැන් නම් තියෙන්නේ මේ ඇත්තට මේ දැන් සීතලයි. අර රස්නේ ගතියක් නැහැ කිසිම. මේ අර මෙහෙට සීතල වන්නේ කියලා කියන්නේ මම කලිනුත් කිව්වා වගේ වනාන්තර වැස්ම වැඩි. එතකොට හිරුලිය ලැබෙන අඩුයි. ඒ වුණාට මේ පැත්ත සීතල හින්දා සීතල වන්නේ කියලාත් කියනවා කියලා සඳහනක් තියෙනවා පොත්පත්වල. ඉතින් කතා කීපයක් තියෙනවා. කරුලට යන්නේ. අපි යන් ඉස්සරහට ඇදමු. යම්මාවෝ. යා නියම ගාන.
වාලි නෙලේ ගියාන කොහොමද? මේ මේකත් වෙනවද? කාලයට පස්සේ ගහන්න පස්සේ යන්නේ. ඔය සෞඩියක් අපි උදේ ආවා. සෞඩියක් කලිය යන්නේ. වෙන්න මේ පැත්ත මරු ලස්සනයි. කට්ටිය ගොඩක් යන්නේ ආල YouTube එකේ උනත් දාලා බලුවොත් වීඩියෝස් වල නැහැ කිසිම. මේ තින්නේ රජ කාලේ ඒ කාලේ තිබ්බ ගඩොල්. ඒකට වලං කටුව ගන්න ඒව ටිකක් තියෙනවා. කියන්නේ කට්ටිය පරණ කට්ටිය හිටපු තැනක මේක. ඒ තැන් දැන් කාලයගේ ඇවෑමෙන් මේ වෙලා තමයි ඔය යන්නේ. එතකොට මේ හරියේ උඩ වාසස්ථාන තිබ්බා කියලා තමයි කියන්නේ. තුර එහා පැත්තේ නමල් ගවුස පන්සල. එතකොට පන්සල පෝෂණය කරන්න මේ වටේට හැමතැනම ගෙවල් තිබිලා තියෙනවා. ඒවා කාලය ගෑමෙන් ඔය රෝගත් එක්ක තමයි නැතිලා තියෙන්නේ. අපිට ඔය සිද්ධිය කියද්දි මතක් වෙන්නේ ඇටන්වල ගම්මානයනේ. වර්තමානයේ හොඳට තිබ්බ ගම්මානයක් සම්පූර්ණ නැති වෙලා ගියා. ඉතින් අපේ ජීවිත කාලෙත් සාක්ෂි තියෙනවා ඒ වගේ ගම්මාන නැති වෙච්ච එක ගැන. ඒ කාලේ නොවුණා කියන්න බෑ. කියන්න බෑ. ඒකට ලොකු දෙයක් වෙන්නේ නැති. ඔව් ඒ කාලේ ආවා කියන්නේ පරංග රෝගය. තව මොකද රෝගයක් තියෙනවා ඒක මට නම් මතක නැහැ. වසූරිය. වසූරිය ඇවිල්ලා තියෙනවා. ඊට පස්සේ ඒක හොඳ කරන්න තමයි ආර්ලිස් පිල් මෙහෙට ඇවිල්ලා තියෙන්නේ. ඊට පස්සේ ඇවිල්ලා එහා පැත්තේ ඉගිනියාගල සයිඩ් එක මේ සයිඩ් එක ඔක්කොම මේව කරලා බෙහෙත් කරලා පොල්ලෙපැද්ද ගම්මානේ හදලා තියෙන්නේ ආර්ලිස් පිල් මහතේසි. එතකොට මහාවේ තියෙන ස්පිරිතාල පාදිනේට හදපු ස්පිරිතාලේ ඒකත් හදලා තියෙන්නේ එයාගේ මූලිකත්වය. ඒ ටික ඔක්කොම කරලා තියෙන ස්පිරිල් මහත්තයා. ඒ ඔක්කොම තියෙනවා පොතේ. වනසාරණ මේකේ දඩමංගල තියෙන මේ කියන්නේ හදපියව නැහැ. කියන්නේ බෙහෙත් කරන්න ආව කියලාත් නැහැ. එයාගේ අත්දැකීම් වලින් තියෙනවා ලියපු පොත්. තව ගොඩක් තියෙනවා සුදු ගෝණා, සුදු වැද්දා. ඒ සුදු වැද්ද පොතත් මල්ලි මේ ඒ කියන්නේ මේ ස්පිරිල් මහත්තයා නෙවෙයි ලිව්වේ. ඒ උනාට මේ පැත්ත ගැන තමයි ඔක්කොම තියෙන්නේ. සුදු වැද්ද පොතේ තියෙන්නේ නේ. සුදු වැද්දා, සුදු ගෝණා දෙක. සුදු වැද්ද දෙක කියලා එකක් තියෙනවා. ඔව්. ඊට පස්සේ මැක්සිමම් ගෝකිය මොකක්ද? මැක්සිමම් ගෝර්ගේ කතාවක් තියෙනවා. තව තියෙනවා මේ ජෝන් ඩොයිලි නේ. ජෝන් ඩොයිලි. ජෝන් ඩොයිලි ලියලා තියෙනවා. ගොඩක් කට්ටිය ලියලා තියෙනවා මේක. මැක්සිමම් ගෝක් කියන තේම පොත් ලියපු කෙනෙක්. නෑ. ඒ මැක්සිමම් ගෝර්කි මේකට අදාළ නෑ මම. මේ පොඩ්ඩේ හිටු. ඉතින් ඔන්න මේ වෙහෙස කර ගමනකට පස්සේ අපි ඇවිල්ලා ඉන්නේ අපේ නවාතැන්පල ගාවට. ඉතින් මෙතන නෙවෙයි මෙතනින් උඩ අපි දැන් ඉන්නේ අලිපෙටියා ගල්ලෙන ගාව. මෙතෙන් උඩට ගිහිල්ලා අපි බඩු ටික තියලා අපි යන හුලං කපොල්ල බලන්න. එතන බලාගෙන ඇවිල්ලා මෙතන නවාතැන්පල ලෑස්ති කරගන්න හදන්නේ. ඉතින් කියන්න සන්සෙට් එක බලන්න ඔව් සන්සෙට් එක බලන්න තියෙනවා. උඩට යන් උඩ ටෙන්ට් එකක් ගහලා ඒ සන්රයිස් එකත් බලාගෙන අපි බලමු මේකේ තියෙනවද කියලා ආදිවාසීන්ගේ නෂ්ටාවශේෂ. ඉතින් අපේ ආයෝජන මාමා ඉස්සර කතන්දර ස්පිල් මහත්තයා කතන්දරේ තියෙන විදිහට ආදිවාසී ගමකේ නායකතුමා උන්දගේ පවුලත් එක්ක තරහ වෙලා ඇවිල්ලා මේ ගල් ගුහාවේ තමයි හැංගිලා ඉඳලා. ඉතින් ඔන්නෝම තමයි කතාව තියෙන්නේ. තවත් පරක්කු කරන්න බෑ. ඉස්සරහට ගිහිල්ලා බලමු මොකද වෙන්නේ කියලා. කතාවක් තියෙනවා. මේලෙන්ට අලිපැටියා ගෙන කියලා කියනවා. කොහොම නමුත් අපි යමු ඉස්සරහට. ඔන්න අපේ නවාතැන්පල මෙතන තමයි අද දවසේ අපි නවතින්නේ. අපි ඉන්නේ ඇත්පැටියාගල
අපි ඉන්නේ ඇත්පැටියාගල ගල්ලෙන මුදුනේ. අද අපේ නවාතැනක. ඉතින් පල්ලෙහෙන් පේන්නේ රඹ කැන්නෝ ජලාශය. කියා ගන්න බැරි සතුටක් මේ view එක දැක්කහම තියෙනවා. පල්ලෙහෙන් පේනවා පළාත් කීපයක්ම. අපි අර උදේ ආපු බන්ට් එක අන්න අර පල්ලෙහෙන් පේන්නේ. එතන ඉඳන් තමයි අපි කිව්වා අපි එන්නේ මෙතෙන්ද කියලා. ඉතින් පැය 5ක් ගියා මෙතෙන්ට එන්න. ලේසි පහසු ගමනක් නෙවෙයි. පේනවනේ කට්ටිය වැතිරලා ඉන්න පිටිපස්සේ. අපි යනවා මෙතනින් අන්න අර පේන කන්ද මුදුනට. එතෙන්ටත් ගිහිල්ලා තමයි මෙතෙන්ට එන්නේ. අපි යමු. ඉතින් ලෝකේ තියෙන සුන්දරම දේවල් දකින්න නම් ඒ වගේම කට්ටක් කන්න වෙනවා. ඉතින් ඒක මනාවට ඔප් වෙනවා මෙතෙන්ට ආපුවාම. එන්න අපි ගිහිල්ලා දැන් උලං කපොල්ලත් ගිහිල්ලා බොන්න වතුර ටිකක් හොයා ගන්න ඕන. අපි වතුර ප්‍රමාණය සෑහෙන සීමිතයි. ඉතින් උඩට එනකොට මහන්සි කියලා හැමෝම වතුර ටික ටික බොනවා. ඉතින් ඒක වළක්වන්න බෑ. ඇඟට වතුර ඕනේ. නැත්තම් ගමන යන්නත් බෑ. හැබැයි අර පල්ලෙහා තිබ්බ මහන්සිය නෑ දැන්. මොකද මේක ටිකක් සීත කලාපයක් වගේ. ඒ හින්දා අපි ගියා මින කලින් කොහෙද මේ ගල්කොත් කන්ද ගියා. අරයවල ගල්කොත් කන්ද ගියා. එහෙත් උඩ හරිය මේ වගේ සීතලයි පල්ලෙහා ගස්කොල්ලුත් මේ වගේමයි. මේ වගේම තැනක් අපිට හම්බුණා මතකද ඔයාලට? මේ වගේම ගල් තලාවකට ඉස්සල්ලාම ගල්කොත් කන්ද ගියා. ගල්කොත්. ඉතින් පල්ලෙහා මුර්ගහකන්ද ජලාශය පේනවා. කලුංගගත් එක්කම මෙතනත් රබ ගන්නෝ ජලාශය සුපිරියටම පේනවා. අර මේ ගහ සන්සෙට් එකත් එක්ක මරුවනම තියෙනවා ඒක. ගහ වැවිලා වැඩි. එතන පේන්නේ අර ගහක් කඩයි වැටිච්ච ගහක අතු වගේක් වලට ඇහෙන්න පේන්නේ නැහැ ඒකද. යා මල්ලිලා එන්න. යන් අර පැත්තට. මේ සන්සෙට් එක අද රැයට බොන්න දෙන වතුර ටික ගන්න මෙන්න මෙතනින්. මේ ගොතලා දෙන පුංචි පොකුණෙන් තමයි අරගෙන රත් කළා නිවාගෙන බොන්න වෙන්නේ. ඉතින් අර වතුර මේ නෑ කොහෙවත් බොන්න මතක තියාගන්න. ඊතවන්නේට ආවොත් ඇති වෙන්න වතුර ගන්න. ඇති වෙන්න වතුර ගේන්න. පෙන්නන්න බලන්න කට්ටියට මේ පොකුණ මේ වතුර තියෙනවා ඇතුලේ. මදි වුණොත් කියලා තමයි වතුර ටික ගන්නෙ. අපි දැන් මදි වෙයි හැබැයි. වෙන් ලයින් වල සෑන ගණක් 11 දෙනෙක් ඉන්නවාද? 11 දෙනා වතුර ලීටර් 10 තියෙයි. 10 තියෙන්නේ. දැන් යන්නත් ඕනේ. ඊට උදේ පල්ලම් බහින්නත් ඕනේ. භාගයක් යනකම් වතුර පාරක් නේ. යන් අපි. අර ගාලා ඔන්න දෙබිලා අල්ල. රයිට්. ඕකේ. මේ දෙබලා තිබ්බ එකක් තියෙන්නේ. ඔව් අපි කීපේ. දැන් කීපේ නෑ නෑ දැන් කලින් ඇවිල්ලා මතේ. වතුර කඩි දෙන්න කොයි. රයිට්. මේක දෙසයි දැන්. පොඩ්ඩක් ලිස්සනවා එන්න පුළුවන්. ඒකේ ආධාර එක. රයිට්. ඈ? සන්සෙට් එක සුපිරියා. වතුරේ අඩිතරේ මුතා. අනිත් පැත්ත මාරන. අනිත් පැත්ත බරවෙන්න. මේ මෙතන අල්ල. මේ මෙතන අන්න මෙන්න මෙතන මෙන්න එතන ගලා. යගේ මම දුන්නා ඈ. සිරප්පු කරගන්න ලේසි. මේ අර කාල ගටක් ගන්න. අනිත් පැත්ත මාරන. අනිත් පැත්ත මාරන. කකුල ලිස්සනවා ඊට වඩා. ඔයාලට මේ උයන විදිහ හරි. හරි. නැත්නම් ඔය කම්බි කොහොම ගැට ගහ ගන්නව හිමිරුව දාලා දෙන්න. කකුල ලිස්සනවා. හරි ඒක බයනට හරි බැලන්ස් කරලා තියන්න. ආන්න එහෙම ටිකක් තියන්න. උකට ඉන්න. නෑ ඔයා බහින්නකො ලයියා. දාලා කම්බි පොඩ්ඩක් ගැට ගහගෙන. ඇදලා ගන්න. ආන්න එහෙම. හරි. හරි. මේ කොක්ක අල්ලගෙන. අන් ඔය ලණුව දාලා තියෙන කොක්ක තියෙන. ආන් එතන. හරි හරි. අතරින්ද බලන්න. මේක ඕනේ නැහැ නේ උඩට. කෙටේ ඕනේද? ඕනේ ඕනේ. ඈ? ගන්න. ආ රයිට්. හරි.
ඒ අදින්න එපා අර කකුල. පොඩ්ඩයි මම හිප් එකට දාලා දෙන්න. ආරයි දැන් හිප් එකේ තියෙන. මම මේ කම්පෙන් අල්ලන්න එපා. අපි මේක දෙන්න. අර කම්පෙන් සපෝට් එක දෙනවා අන්න හරියන්නේ. හරි හිමි. අදිසියෙන් එපා. ඔතේ කකුල තියන්නේ. කොහොම මතන තියෙන ගැට් අල්ලගෙන. උඩට. මේ රින් එක අන්න කියලා. ඒක පැත්තට අර පැත්තට. අර මෙහෙම. ඉතින් ඔබ තාම හරි. අල්ලගින්නේ. මේ පැත්තට අල්ලන්න එපා බර පැත්ත. බඩු ටික වන්න ඕනේ නේද පුතේ? පුතේ බඩු ටික. ඔය එල්ලන්න එපා මෙහෙන් එන්න. ඔය නයි. මෙහෙන් පුළුවන්. ඒක සුපිරි ඈ. මගේ නම් බර වැඩි. මේ සුපිරිම අත්දැකීම. මේක පොඩි ඉනිමන් කෑල්ලක් ගහන්න තියෙන මෙතන. GoPro එක වැදුණා. හරි. බලන්න මෙතන සන්සෙට් එකත් එක කොච්චර ලස්සනද කියලා. අනේ ඇවිල්ලා ඉන්නේ සැඩ සුලං කපල්ලට. අර අපි පල්ලෙහා ඉන්න තැන ඉඳලා උඩට පෙන්වීම අන්න එතන තමයි අපි ආවේද. ඉස්සා උඹ ෆෝකස් එකේ ඉන්නේ. උඹ මොනවා හරි කියන්න ඕනේ. මම මෙතෙන් නගිනවා වරින්. ඔය ඇන්ටද වෙන්නේ තව අනිත් කෙනෙක් නගිනවා. එන්නකො පෙන්නන්න ලස්සන මෙතන. මේවා රැට දිලිසුවන්නේ දැන් හදේ ලීටෙන් කරත් ඔව් වෙන්නේ නේ. කොහොමද මෙතන තියෙන ලස්සන? මේක නම් තනිකරම පිස්සුවක් හොඳේ. අම්මෝ. අර පැත්තප. දැන් මීදුමෙන් වගේ වැහිලා තියෙන්නේ. ඒකත් එක්ක මේ සන්සෙට් එකත් එක්ක මාරම ලස්සනයි. කියන්න බෑ තරම් ලස්සනයි. ඉතින් දවස් ගානක් බලාගෙන ඉඳපු මාස ගානක් පෙරම් පුරාණ ඉඳපු සන්සෙට් එකක් බලන්න හම්බුණා අදත් ආපහු. ඉතින් මේ තියෙන රබකෙන් ඔය ජලාශේ ඊට උඩින් ලස්සනට රත්තරන් පාට ඉර බෑගෙන යනවා. මේකේ සුන්දරත්වය මට වචන වලින් කියන්න බෑ. ඒ තරම්ම සුන්දරයි. ඉතින් අපි දැන් ඉන්නේ නුවරගල සීතාවන්නේ සීතලවන්නේ තියෙන පුලං කපළු ගල. ඉතින් මෙතන ගල්ලේ තමයි අපි ඉන්නේ. අපි යන්න හදන්නේ ඕන අපි ආයවරදෙන මම කෑ ගහනවා එනවා ඇති මේ එන්න කියලා. ඉතින් මේ කීගේ හිටියේ මේ ගල්ලේනේ සීතා කියලා කෙනෙක් හිටියලු. එයාගේ නෝනාගෙත් එක ප්‍රශ්නයක් කළා මෙන්න මේ පැන්නයි කියලා ඉතිහාස කතා සෑහෙන්න තියෙනවා මෙතන. ඉතින් මතක් කරන්න මේ වගේ ඉතින් ලංකාවේ සුන්දරම තැන් සොයන ගමනේ තවත් අපි සුන්දර තැන් ගොඩකින් හම්බෙන්න හිතාගෙන ඉන්නවා ඉස්සරහට. අපිත් එක්ක දිගටම රැඳිලා ඉන්න තව වීඩියෝ එක ඉවර නැහැ. channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම ඔන්න පියල් මල්ලිටත් කෝල් එකක් දෙන්න එනවා නම් නම්බර් කියමු මල්ලි. 074යි 3යි 66යි 2යි 911. ඔය කාලෙන් කාලේ වෙනස් වෙනවා. අපිත් පොඩ්ඩක් පල්ලට බෑගෙන යන් අයරද මම කෑ ගහන පල්ල. මේ ඕන පියල් මල්ලා තාත්තා කෑ ගහනවා. මේ අවදානම් වැඩ කරන්න එපා මෙහෙමයි කියලා. අපි යමු. ඉතින් අපේ කැමරා කරන වීඩියෝස් ඉන්නේ අපේ හිරේෂ් ධම්මන්තොට. මගේ පාසල් කාලේ මිත්‍රයා. බොහොම ස්තුතියි. ඔව්. අපි යමුනේ. යා. අංජන මහතා සම්බ දාලා බහිනවා. ඉතින් මොකද කියන්න තියෙන්නේ මේ ප්ලේස් එක? ඉතින් මේක මේ සෑහෙන
ඇඩ්වෙන්චරස් හයික් එක ඒත් එකම කෑම්පින් එක. ඉතින් අපි ඩයිසෝන් එකේ ඇවිල්ලා තින්නේ. ඉතින් සත්තු සර්පයි සෑහෙන්න ඉන්න. ඉතින් ඒක ගැන සැලකිලිමත් වෙලා එන්න. හැබැයි බොහොම ලස්සනයි. බොහොම ලස්සන මේ ගමනාන්තයක්. මොකද මෙතෙන්ද මං හිතන්නේ වැඩි කට්ටියක් ඇවිල්ලා තිනවා කියලා. මේ පුදුමා තරම් ලස්සනක් තියෙන. ඉතින් ඔයාලත් එන්න. ඒත් එක්කම travel on the channel එක subscribe කරන්න අමතක කරන්න එපා. යමු අපි කෑම හදන තැනට ගිහිල්ලා තව ටිකක් කතා කරමු. අපිට වතුර ලීටර් 10ක් විතර තියෙන්නේ. ඉතින් 11 දෙනෙක් ඉන්නවා. 11 දෙනෙක් ඉන්නවා. කෑම උයන්නක් තියෙනවා වේල් දෙකක්. ඉතින් මේ වගේ පොඩි කොන්නේ විශාල අකුරු දෙයක් තියෙනවා. මේක අපි ඊට පස්සේ රත් කරගන්නවා. එහෙම තමයි කරගන්නේ. මුද්දට දාන්න සූදානම්. දෙනේක දෙන්න ඕනේ ආයේ. අපි මේ පැත්තෙන් දරලිපක් හදා ගන්නවා. පන්න බැරි වෙන දෙන්න. අපි ලන්තෑරුම් මේ පැත්තෙන් සෙටප් කරගත්තා. මේ පැත්තෙන් අපි අලියා වැඩ චෙෆ් අලියා. චෙෆ්ස් අයියා. වතුර ටික හදන්න. මොකද මේ වතුර ගන්න අපිට මේ මහ රාත්‍රියේ යන්න බෑ මේ වනාන්තරය ඇතුළට. හරි ඔන්න ගයිස් අපි වැඩ පටන් ගත්තා. ඉතින් ගෑම එක හැදෙනවා මේ පැත්තෙන්. මේ පැත්තෙන් දෙයක්කුත් හැදෙනවා. මේක මදි දැන් ඊළඟට ටෙන්ට් ටික ගහ ගන්න ඕනේ. ඉතින් තේ එකක් බීලා පොඩ්ඩක් මහන්සි නිවෙනක ඉඳලා තේ එකක් බොන්න ඕනේ. හරි බලමු ඉස්සරහට වැඩ ටික. ඉතින් ගිනි මැලැද්දයක් ගහ ගන්නත් ඕනේ. මේ හැමතැනම අලියා හිටියා. ඉතින් ඒකත් එක්ක පොඩි බයක් තියෙන හැමෝටම අලියේද කියන ප්‍රශ්නේ අපි බලමු. මේ ටෝච් එක විතරයි. ඔව්. කෑල්ල වට්ටලන්නේ කොහෙද? ඕක චාර්ජර් එක මොන අපි තේ එකක් බොන්න හදන්නේ. මේ කල්ලෝ ටික එකතු වෙලා තේ එකක් හදලා. ලයියා බොහොම ස්තුතියි. ලයියා ධම්මා විස්කිරින්ජ තියෙනවා. ඔව් විස්කිරින්ජ තියෙනවා, බිස්කට් තියෙනවා. ලිපවුලෝ ගන්න සෑහෙන මාංශ වුණා. මම තමයි ගොඩක් දරපල්ලා හදලා දුන්නේ. මේක ඇවිලින්නේ නැහැ නේ මේ. අමු වෙන්නේ. මම මුකුත් කරේ නැහැ. දැන් අපි ඒක බීලා බත් එක හදා ගන්න ඕනේ. අදුෂල් මම විතරන්නේ කොන්දරක් ගන්නේ බුදුවර. නෝ තාත්තේ. අර අයිය බ්ලොග් එක කරන් බුදුනා. සෙත් මොනවා වෙලා හැටියද? ආයි කරන්න. අපි දෙන්න නෑ තේක කන්නේ නෑ. එක දිගට ආවා. ඒක තද කර ගන්නකො. ඔන්න අපේ මේ පැත්තෙන් හැදෙනවා සැමන් එක. චෙප්ස් අයියා. ජෙප්ස් අයියා චෙප්ස් අයියේ. ඔය කොහෙද වැඩ කරේ? අපිට හම්බුණානේ බිම්මලු. මමද මෙයා මේ ඩාක් සමුද්‍රයට වැඩ කරලා අපිට සමාන දාලා ගන්න. සැමන්. එන්නේ. ගා නුහුරට ඉඳන් ඉව. පින්ගනුත් නැහැ. පින්ගනුත් ඒ ලස්සන සයිස් එකක් එක්ක. අපේ ගෑම එක සූදානම්. ඉතින් මේ බොහොම ස්තුතියි හදලා දුන්නට. ඔන්න වේලාවේ හැටියට බද්දියක් හැමදාම වගේ ඉතින් රස කෑමයක් හදලා දෙනවා. කෑමයක් හදනවා කියන්නේ වගකීමක්. ඔව්. ඔයාම ගේන්නේ ඒකයි අපි හොඳේ. හරිද මේ රස කෑමක් කන්න ආසයි. ඒකයි අනිවාර්යෙන් ඔයාම අපි ගේන්නේ. හැම අයියගෙනෙම මෙල්ලන්නේ අපිට තියෙනවා කහවත් ඊට පස්සේ සැමන් පරිප්පු තෙල් දාලා තියෙනවා. ඉතින් කන්න තමයි තියෙන්නේ කට්ටිය එකතු වෙලා ඔන්න. කොල්ලෝ ටික. හෙලෝ good morning. ඉතින් ඔන්න සීතලවන්නියට සීතලවන්නිය කියන්නේ ඇයි කියලා මේ පල්ලෙහා බලපුවම පේනවා. ඉතින් අර ඊයේ පැවුණ රඹ කැන්නෝ ජලාශය ඒ පැත්ත ඔක්කොම මීදුවෙන් වැහිලා තියෙන්නේ. ඔන්න අපි යන්න ලෑස්ති වෙන ගමන් ඉන්නේ. good morning. good morning Morning. good morning අංජන මහතා very good good morning. නින්ද ගියාද? සැපට නින්ද ගියා. මේ ඉතින් තේන්නේ හැබැයි ඉතින් සීතල වන්නේ කියන එකට හොඳ උදාහරණයක් තමයි මේක. ඉතින් මේ වේලි හදේලි තිබ්බා ඊයලා ටිකක් අන්දරෙන්න ආය සම්පූර්ණ මිද සාමාන්‍ය සැර සීතලක් විතර ඉතිවෙලද සැර සීතලක් ඔව් සෑහෙන දීලා තියෙන මේ ඌරු එහෙම ඔක්කොම රිදෙනවා සෙම හොඳට රෑ 1 2 වෙදි තමයි සීතල අල්ලන්න ගත්තේ. සීතලක් ඇල්ලුවේ මුල ගට්ටියක් තිබිලා දැන් සෑහෙන ස්පීඩ් එකෙන් මීදුම් පාර ගහන උඩ. හැබැයි මං හිතන්නේ සමහරවිට වාලි බේහෙල පැත්තට මීදුම පල්ලෙන් පේනවා ඇති. පේනවා ඇති. ඉතින් අපි ඊයේ හිටියේ මෙන්න මේ ගල් කණ්ඩිය ගාව.
පොඩි රෝප් එකක් ගහගෙන පොඩි ආරක්ෂාවට නැත්තම් තනිකර හෙලා තියෙන්නේ. මේ පැත්තෙනුත් හෙලා තියෙන්නේ. ඉතින් මෙතරත් අඩි 40ක් විතර පල්ලෙහාට තියෙනවා. වැටෙනවා. ඔව් එකම හෙලා තියෙන අඩි 40ක් විතර පල්ලෙහාට. අපිට එන් ටික අකුල ගන්න ගමන් ඉන්නේ දැන් අපිට ඉක්මනට විද්‍රෝ වෙන්න ඕනින්ද මෙතන. ඔව්. මල්ල ටික ගියා වතුර ටිකක් හොයන්න එන්න. එකක් අත් ගන්න එපා. good morning. good morning good morning ආදර මාමා. ඕ සුබුදසනක් වේවා. same වේවා. good morning. good morning. අපි තේ හදන්න ගියමු කොල්ලෝ ටික අතුරු දහන්ද දන්නේ මාව. වලහ. එතන මේ මම හිතන්නේ හිමිසරේ වැඩි. අපි උදේ කෑමට හරිය නූඩල්ස් එකක් හදනවා අර පැත්තේ. හැම්බෙනවා. කවදා කවුරු නේද කවුද? විතර ටික පස්සේ හැදෙනවා. අවුරුද්දකින් බෑ. දැන් ඉතින් ආවන මේක පිළිසින් මේවා විලා තින්නේ පෑගිල ආහාර නේද? එන්නද පාර. කැම්ප් යන එකේ ජාතික ආහාරය. කොට්ටු මිනිහ සා නූඩල්ස්. ඕක තමයි රහම එක ඈ. අපිත් හරි ඔන්න එහෙමනම් ඉතින් අපි පිටත් වෙන්න හදන්නේ අලිපැටියා ගල්ලෙන උඩ අපේ නවාතැන් වලින්. ඉතින් තිබ්බ දැන ඒ විදිහටම පිළිවෙලටම තියලා යනවා. ආස්පත් කරලා. සිරිමලු අරම මොකොත් අපි දාලා නැහැ. ඉතින් කට්ටිය ඔන්න අප් කරනවා පේනවා. ගිනිමෙලෙත් අපි මෙතනින් නිවාගෙන. එහෙමම අපි යන්න තමයි හදන්නේ. ඉතින් තවත් එක සංචාරයක් මේ විදිහට නිමා වෙනවා. අපි තවත් ලංකාවේ තියෙන මේ වගේ සුන්දර තැනකින් හම්බෙමු. මොකද කියන්නේ තියෙන්නේ පියල් මල්ලි සුපිරි ගමනක් තව බලන්න තව ලොකේෂන් තියෙනවා කට්ටියටත් එන්න කියලා කියන්නේ දැන් අද තව ලොකේෂන් 4ක් වගේ බලන්න තියෙනවා ඉතින් නුවරගල සීතල වන්නිය මැද්දේ තියෙන තවත් හැංගුණ ගල් ගියාවක් හොයාගෙන තමයි අපි යන්නේ භාවනා කරන්න දැන්. හරි දාගන්න ඒක අවුලන්නේ. ඔයාලා උනාර DA කීක වගේ එකක්ද? පවර් බැංක් එක අර මං ගහලා තිබ්බා කන්ද ගිල්ල ස්විච් එක. ඉතින් මේ දැන් අපි ඇවිල්ලා ඉන්නේ සීතල වන්නේ තියෙන පිහිල්ලේ ගල්ගේ ගාවට මේකේ ආදි කාලේ ආදිවාසීෝ ජීවත් වුණා කියලා තමයි කියන්නේ. ඉතින් මේ ගොඩාක් කාලයක් තිස්සේ වැස්ස ආපුවම මෙන්න මෙතන හැමදාම මේ පිහිල්ලේ වතුර වැටෙනවලු. ඉස්සරින් නම්. ඉතින් බොහොම පායන කාලේ විතරයි මේක හින්දෙනවා කියලා කියන්නේ. පියල් මල්ලි ඉන්නවා මේ පැත්තෙන් අපි බලමු පල්ලෙහා චිත්‍ර ටිකකුත් තියෙනවා. අලි. චිත්‍ර ටිකක් තියෙනවානේ. චිත්‍ර ටිකක් තියෙනවා. කියන්නේ මේවා ඒ කාලේම අදපේවා. එතකොට මෙතන මේ හරිය ඉර ඇඳලා තියෙනවා. අර එහා පැත්තේ තියෙනවා මේ මිනිස්සු ඇඳලා තියෙනවා. සත්තු දඩයන් කරන ආකාරය ඇඳලා තියෙනවා. අන්න අර ගෝණික මේ එහා පැත්තේ ඇඳලා තියෙනවා. දැන් නම් ඒවා කෙවින් අර එහා පැත්තේ අයින් තියෙලා තියෙනවා. කකුල් හතරක් ඇදලා මිනිහෙක් හිටන් ඉන්නවා එම. ඒ ගෝණික ඇදලා තියෙනවා. ඒ වගේ දේවල් දැන් මේ කෙමින් වේගීගෙන යන්නේ. කාලය ගෑවෙමත් එක්කම. ඔව්. පොඩි මිනිස්සු තියෙනවා මේ. ඔව්. මේ හරිය ඇඳලා තියෙනවා. අර එහා පැත්තේ අයින් තව හොඳට පේනවා. ඔය තියෙන මිනිහෙක් ඇදලා එමු. ඊට පහු කාලෙම ආපු කට්ටියත් මේක මේ ලියලා තියෙනවා ඉතින්. ඒකේ දේවල් ලියලා තියෙනවා. එහෙම නාස්ති කරන්නේ නැතුව මේවා සංරක්ෂණය කරගන්න ඕන. මොකද ඉස්සරහා පරම්පරාවට බලන්න තියෙන්නේ මේ දේවල් තමයි. ඊට පස්සේ මේ චිත්‍ර ටික මැකිලා ගියාන් පස්සේ මේකේ තියෙන වටිනාකම සම්පූර්ණයෙන්ම යට යනවා. අපි කරන්න ඕනේ මේ ටික සංරක්ෂණය කරගන්න එක. ගොඩක් අය කරන්නේ ඇවිල්ලා මේ ටික මකන්න try කරනවා. නම් මනන්නේ කරලා තියෙන දැන් ඔය පේන්නේ.
අපි කලින් පාර ගිය පාරේදී මීට වඩා හොඳට පැහැදිලිව මේවා ටික තිබ්බා. ඊට පස්සේ ආපු කවුරු හරි තමයි ඔය වැඩේ කරලා තියෙන්නේ. මකල ගොඩක් දුරට ඒවා. හරිද? නැත්තම් ඔය අන්තිපියෝ මේ මකල. අර ඇතුලේ තියෙනවා කියලා කිව්වා. තව ඇතුලේ පිටේ හැබැයි ගෝමි ටික තියෙනවා. මේ දඩයක් කරලා මේ මකල තියෙනවා. මේ හැබැයි මේ තේත රෙදි කැලක් කරගෙන පිළිදෙමුත් අර පරාජිතම අතු කර ගන්න පුළුවන්. පරාජිතම මැටි මේ මැටි ගාලා තියෙනවා. මැටි ගාලා තියෙනවා. අම්මට තියන්නේ පිට එක නැදක නැහැ. පිට ගොඩක් තියෙනවා. ගොඩක් අර ඊර වගේ තියෙන ඒවා. අර ඇතුලේ පොඩ්ඩක් කරවන්න මේ ටෝච් එක බලනකොට ඇතුලේ තියෙන අර හැපදර ගෝණ ඇතුලේ තියෙනවා බල්ලෙක් ඇතුලේ තියෙනවා මිනිහෙක් ඉන්න. අර හැප තයින්ට යනකම් ওই දිගටම තියෙනවා. මේ ටික තියෙන්නේ ටික මේවා පොතේ තියෙනවා. කලින් ආපු අය ගත්තේවා මේ පොත් වල හොඳට මේ පින්තූරත් එක දාලා එහෙම. ඉතින් මෙයා රැක ගන්න එක තමයි අපි කරන්න ඕනේ. එන්න ඇවිල්ලා විනාශ කරන්න එපා එක කියලා ලියලා. ඉල්ලීමක් කරන්න ඕනේ. එන්න මේ ඇත්තටම පිට ප්‍රදේශ වලින් ඇවිල්ලා මේව විනාශ කරනවා නෙවෙයි. මම දැකින දැක්ම මේ තමයි අපේ මේ මඟ පෙන්වීම කටයුත්තට කරන කටයුතු විදිහට මේ අය කරන්න පුළුවන්. ඔව් ඒක. ඒකේ කණ්ඩායම් ඉන්නවනේ. කොහොමද පිටින් ආපු කට්ටිය මෙතනට එන්න දන්නේ නෑනේ. කොහොමද මේ කට්ටිය උනේ මෙතනට එන්න දන්නේ. පිටේ කට්ටිය මෙතන ලොකේෂන් එක මෙහෙම තියනවාද කියලාවත් නොදන්න ගොඩක් කට්ටිය ඉන්නවා. ඉතින් ඔයාලත් එන්න ඇවිල්ලා මේ වගේ තැන් වලට බලන්න. හැබැයි මේ වගේ විනාශ කරන්න එපා. ඉතින් ඔන්න කාර්මික ඉල්ලීමක් කරා. මටත් මතක් වුණා ඒක. ඇනකොන්ඩා වගේ આવුත් එහෙම කිව්වා. මම කඩවරද ගන්න ඕනින් දැන් ඔබ ඊයේ වෙච්ච වෙලා තවන්නේ කිව්වා. ඉතින් අපේ සංචාරය නිමා කරමින් අවසාන කොටස අමාරු පාරවල් දිගේ කිලෝමීටර් 12ක් විතර ඇවිදලා මේ දවස් ටිකේම නියස් බලා යන්න හදන්නේ. දැන් මෙහෙම ගිහිල්ලා ආපහු නුවරතර ලින්දට ගිහිල්ලා පොඩ්ඩක් නාලා නුවර පැත්තට එහෙම මැදෙනවා. ඉතින් ආයු මාමේ බොහොම ස්තුතියි මේ ගමන පරිස්සමට එක් කරන් ආවා පියල් මල්ලි. වැඩේ හොඳයි බොහොම ස්තුතියි. ගමන නියමයි. එහෙනම් මාමා කැච්චක් හොඳමයි. හොඳමයි. මේ අපි ආය දවසක හම්බෙමු. තව යන්න තැන් ගොඩක් තියෙනවා නේ මාමේ. අනිවාර්යයෙන්. අපි හම්බෙමු. ඉතින් ඔන්න travel අංජන channel එක subscribe කරන්න. අපි එසේම ගන්න travel රෝන්දේ ඉතින් ආපහු හම්බෙනවා මේ සංචාරයක්. ඉතින් අතන මැද්දේ පොඩ්ඩක් අපි ගෲප් ෆොටෝ එක ගහලා නිම කරමු. එහෙම කරමු. ඊළඟ මොන්න කට්ටියටම අපි ආපහු හම්බෙමු දවසක. හොඳේ. මම බේක් කරා යන්න අපේ වාහනේ එනවා. මල්ලි අතන මැද්දේ පොඩ්ඩක් නවත්තමු. ඉතින් මේ රඹකැන්නුව ජලාශයේ මේ තරම් විශාල ගල් කුට්ටි ප්‍රමාණයක් බෙදලා තියෙනවනේ. ඒ වගේම තව මේකේ වැඩ ඉවර කරන්න කලින් ගෙනල්ලා තියෙනවා මේක ඉතුරු ටිකට තවත් ගල් කුට්ටි මේ තියෙන්නේ. ඉතින් හිතා ගන්නත් බෑ මෙයා ඇත්තටම මේ ඒ කාලේ මිනිස්සු කොහොම ගෙනවද කියලා.